ඉතින් ගාලා තියෙනවා. කොපි කළ හැක සම කළ නොහැක කියලා ඉතින් ඇත්ත තමයි. ඒක පේනවා ඉතින් අපච්චිගේ රොටි කඩේ. ඉතින් අපි හැම දවසකම නුවර යනවා නම් ඉතින් මෙතන කන්නාරෙන් ඇවිල්ලා තමයි යන්නේ. මේ තියෙන්නේ මම කිව්ව සර සම්බෝලි. මේ සම්බෝලි මාර සරයි රහයි. පට්ට සරයි. කොහොමද කට්ටියට අපි ඉතින් නුවරේ ඉඳන් නුවර යන ගමන් එතන තියෙන බොස් පේන ඉතින් අපච්චිගේ රොටි කඩේ. ඉතින් අපි හැම දවසකම අපච්චිගේ රොටි කඩේ නතර වෙලා තමයි යන්නේ. රොටි එකක් කවලා සර බිම්මල් එකක් එක්ක සම්බෝලයක් එක්ක හොඳ පෙට්ටි විරිස් දාපු ද සම්බෝලයක් එක්ක මේකේ තියෙනවා සම්බෝලයක් හදලා තියෙනවා බිම්මල් තියෙනවා. රොටි කාලා තමයි යන්නේ අපච්චිගේ රොටි කඩෙන්. කාලත් ඒක බීලා තමයි යන්නේ. නුවර යන ගමන් අපි මාලිගාවට යන ගමන් රොටි එකක් කාලා අපච්චිගේ රොටි කඩේ. ගාලා තියෙනවා. කොපි කළ හැක සම කළ නොහැක කියලා ඉතින් ඇත්ත තමයි. රොටිතේ. අපච්චිගේ තේ කඩේ. අපච්චිගේ තේ කඩේ තියෙන රොටි තියෙනවා, කැම ජාති තියෙනවා, රයිස් තියෙනවා, කොටු තියෙනවා, ඔක්කොම තියෙනවා දැන්. කල දෙකක් දාලා අත සෝදාගෙන තියෙන එක. රොටිත් තියෙනවා, බතුත් තියෙනවා, ෆ්‍රයිඩ් රයිස්ුත් තියෙනවා, කොතුත් තියෙනවා, කේකුත් තියෙනවා, සම්නතේ. ෂෝට් ඊට්ස්ුත් තියෙනවා, අප්ප තියෙනවා, ඔක්කොම තියෙනවා. හැමදේම තියෙනවා. ඉතින් අපි හැම දවසකම නුවර යනවා නම් ඉතින් මෙතන කන්නාරෙන් ඇවිල්ලා තමයි යන්නේ. ඉතින් අදත් ආවා. බිම්මල් කරිය ඉවර වෙලා. එන්න තියෙනවා. අම්මා තියෙනවා. හදප තියෙනවා. වඩේ තියෙනවා. වඩේ තියෙනවා. කටිස් තියෙනවා. රොටි තියෙනවා. මෙන්න මයිකල් සම්බෝලි තියෙනවා. බිම්මල් කරිය ඉවර වෙලා පරිප්පු තියෙනවා. අංක පරිප්පු එක කරන් යන්න කියලා. මේ තියෙන්නේ මම කිව්ව සර සම්බෝලි පිටි විරි සම්බෝලි. හදපක් කරගෙන. එන්න පෙමරු. පරිප්පුයි සම්බෝල ටිකක් විදාගත්තා. මේ සම්බෝල මාර සරයි රහයි. පට්ට සරයි. පුරුදු වැඩේ ගුඩ් ගත්තා. ඒක මාළයි. ini sambal ටිකක් එක්ක නිකන් itu sambal galak එක්ක ටිකක් ටිකක් ඉතින් අපි අපච්චිගේ තේ කඩේ ඉඳන් යන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් එන්න කියලා ආරාධනා කරනවා. නුවර පැත්තේ ඉඳන් නුවරඑලි පැත්තට එනවා නම් නුවරඑලි පැත්තේ ඉඳන් නුවර පැත්තට එනවා නම් අපච්චිගේ තේ කඩේටත් ගොඩ වෙලා යන්න. කන්න පුළුවන් එළවලු බතේ කන්න පුළුවන්. රයිස් ඇන් කඩේ තියෙනවා, රයිස් තියෙනවා, කොත්තු තියෙනවා, රොටි තියෙනවා. විශේෂයෙන්ම අපි නම් ඉන්නේ රොටි කන්න. රොටි කාලා තේ එකක් හකුරු කෑල්ලක් එක තේ එකක් බීලා යන්න පුළුවන්. කාට එකක් බීලා යන්න පුළුවන්. ෂෝට් ඊට්ස් වර්ග තියෙනවා. අප්ප මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් එන්න කියලා ආරාධනා කරනවා. අපි දැන් යන් නුවරට. අපි ඉන්නේ නම්බර 62 මිහිඳුපුර කටුකිතුල.
තමයි අපච්චිගේ තේ කඩේ තියෙන්නේ. ඉතින් ගහලා තියෙනවා කොපි කළ හැක සම කළ නොහැක කියලා. ඉතින් ඇත්ත තමයි.